Hello students, RCSL Academy is back with new pattern for you. Halo, sedang back with itu langsung lah. මොකෝ නිකෝ සර් කියපු දේ ඉතින් තේරුම් විදිහට තමයි කිව්වේ. ඔයාලට අලුත් පැටර්න් එකක් අරගෙන RCSL Academy මේ ඔයාලා ළඟට ආවා කියලා තමයි එහෙම කිව්වේ. සර් මේ දෙරණ YouTube channel එක hack කරලාලු නේද? ආව් නේද නිකෝ මමත් දැක්කා social media ඔස්සේ ඒ පිළිබඳව දාලා තියෙනවා. ඉතින් මේ ඒකින් ගන්න පුළුවන් ලොකු ආදර්ශ කිහිපයක් තියෙනවා. දන්නවද පුතේලා? එකක් තමයි do your work carefully and patiently. බොහොම පරිස්සමින් බොහොම ඉවසිලිමන්තව කටයුතු කරන්න ඕන. බලන්නකෝ ඒක හැක්කුනේ එයාලා ඒ පරිස්සමින් කටයුතු කරනවා. නමුත් පුංචි වෙලාවකින් එයාලට පොඩි මිස්ටේක් එකක් වුණු නිසා තමයි එහෙම වුණේ. ඉතින් ඒ හින්දා ඒක තමයි පළවෙනියටම ගන්න තියෙන අවවාදය. ඒ වගේම පළවෙනියටම ගන්න තියෙන පාඩම යාළගෙන්. දෙවෙනි එක people see black points than white points. ජීවිතේ එකත් මෙහෙමයි. අපි කරපු හොඳ වලට වඩා හොඳ දේවල් වලට වැඩියෙන්ම දකින්නේ මිනිස්සු නරක. අපි කරපු නරක. එතකොට දැන් දෙරණ ගත්තහමත් මනුස්සත් දෙරණ මේ වගේ දේවල් වලින් ලොකු දෙයක් අපේ රටට කරලා තියෙනවා, මිනිස්සුන්ට කරනවා. නමුත් අපි දැක්කා මේ විදිහට මොවුන්ට මේ සයිබර් ප්‍රහාරයක් එල්ල වුණාට පස්සේ සමහර කමෙන්ට් වල දාලා තිබ්බා ඔකට වුණ දේ හොඳ වැඩි. මේ නරක ටෙලිඩ්‍රාමාස් පෙන්නනවා. ඉතින් ඒ හින්දා මේ දෙරණට වුණ වැඩේ හොඳ වැඩේ කියලා. Actually I worried about it. මම ඒ ගැන ගොඩාක් දුක් වුණා. මොකද කෙනෙක් එහෙමත් නැත්නම් යම්කිසි ආයතනයක් හරි වේවා ඕනම කෙනෙක් පුතේ Tamanගේ මහන්සියෙන් දුක් මහන්සියෙන් බොහොම මහන්සියකින් ගොඩනගාගත්ත යම්කිසි තත්වයක් තියෙනවා නම් ඒ තත්වය වැටෙනකොට අනේ උන්ට හොඳ වැඩේ කියන්න පුළුවන් තරම් පාපකාරී හිතුවිල්ලක් තියෙන පාපකාරී හදවතක් තියෙන මිනිස්සු වගේක් මම මේ කමෙන්ට් වලින් දැක්කා. ඒ අතර සමහර හොඳ උණු වෙන හදවත් තියෙන ලස්සන මිනිස්සු ආයහපව් මේ තත්වයකට ඇති නොවෙන්න ඔයාලා වග බලා ගන්න. ඔයාලා මේක පාඩමක් කරගෙන ඊළඟට මේ දේවල් නවත්තන්න නැතුව ඉදිරියට කරන්න කියන හොඳ හදවතක් තියෙන මිනිස්සුත් මම දැක්කා. අර විදිහට තවත් මිනිස්සු බැන්නේ අර නරක ටෙලිනාට්‍ය මේක දානවයි කියලා මේ විදිහට කතිකාවතක් ඒ අය තුළ ඇති වෙලා තියෙන හින්දා. ඉතින් පුතේ තමන් ඒ ගැන පිළිකුල් කරනවා නම් තමන් ඒක නොබලා ඉන්න. හැබැයි ඒ ගැන දොස් කියන්නේ ඒ ගැන ඒ විදිහට අමාරුවකට තත්ත්වයකට වැටිච්ච වෙලේ කරදරයකට වැටිච්ච උන්ට හොඳ වැඩේ කියන්න පුළුවන් තරම් මානසිකත්වයක් ඒ විදිහට ගොඩනගා ගන්න හදන්න එපා කොයි වෙලාවකවත්. ඉතින් දැක්කනේ මේ වගේ අමාරුවක වැටිච්ච වෙලාවෙත් හොඳ දේ කතා කරනවට වඩා ඒ අය මේ විදිහට නරක දේවල් කරනවා කියලා අර බ්ලැක් පොයින්ට්ස් පෙන්නපු එක තමයි මිනිස්සු කරේ. හින්දා ඔයාලා මතක තියාගෙන ඉන්න ඕනම දේ තමයි අපි කොච්චර හොඳ වැඩ කරත් අපේ පුංචි හරි මිස්ටේක් එකක් වෙනකොට අපේ වැරදි බොහෝ විට අපේ මිස්ටේක්ස් බොහෝ පිරිස් කියනවා වැඩි. ඒ හින්දා ඒ දේවල් ඉවසන්න පුළුවන් හොඳ මානසිකත්වයක් හදාගෙන ඉන්න ඕනේ. ඉතින් ඒ ඉවසීම තියෙනවා මේ දෙරණ ෆැමිලි එකට, දෙරණ පවුලට. ඉතින් මම ඇවිල්ලා දෙරණ පවුලේ කවුරුවත් නෙමෙයි. මම දෙරණ පවුල කිසිම කෙනෙක් දන්නෙත් නැහැ. මම අද කියන්නේ ඔවුන්ගෙන් ගන්න පුළුවන් හොඳම පාඩම. ඔවුන් එකට එක්කහුව වෙලා ආයහපව් මේ YouTube channel එක හදනවා. ඔවුන් channel එක හදලා ඔවුන් බැන්න මම දැක්ක ඒ ටෙලිඩ්‍රාමාස්ම ඒගොල්ලෝ අප්ලෝඩ් කරනවා. එහෙම කරලා යාළගේ ගමන යාලා යනවා. ඒ හින්දා කිසිම දෙයකට සැලෙන්නේ නැතුව හැම අවස්ථාවකදීම වැටෙන්නේ නැතුව ඉදිරියට යන්න කියන පණිවිඩය ඒ තුලින් අපිට ගන්න පුළුවන්. ඇත්තරම TV channel එකක් කියලා කියන්නේ ඒගොල්ලෝ බලන්නේ යාළගේ channel එක ප්‍රොමෝට් කරගන්න.
ඉතින් ඒ හින්දා ඔවුන් විවිධාකාරයේ අංගයන් මෙවට ඇතුළත් කරනවා. එක එක විශේෂාංග මෙයාලා ඇතුළත් කරනවා. ඉතින් ඒ හින්දා අපි බයින් එක නෙමෙයි අපි නොබලනවා නම් ඒක හොඳ නැත්තම් අපි නොබලා ඉඳලා ඒක මේ වගේ අවස්ථාවකදී විවේචනය කරලා ඒ අයව අපහසුතාවට පත් කරන්නේ නැතුව යම් ශක්තියක් වෙන එක තමයි වඩා වැදගත් වෙන්නේ කියන මෙන්න මේ දේ මම ඔයාලට කියලා දෙනවා. හරි. අද ඔයාලා ඉගෙන ගන්න පැටර්න් එක තමයි be sure to කියන එක. be sure to කියන එකට පස්සේ verb එකක් භාවිතා කරලා ක්‍රියාපදයක් භාවිතා කරලා ඒ ක්‍රියාපදයෙන් කියවන දේ මතක ඇතුව කරන්න කියන එක තමයි අද අපි ඉගෙන ගන්න හදන්නේ. එහෙමනම් උදාහරණයක් හැටියට පළවෙනියටම දෙනවා මම ඩේමියන්ට. ඩේමියන් මතක ඇතුව නාන්න. අහෝ සර් හරියටම කිව්වා ඒ උදාහරණේ හරිම කෙනාට. මේ සර් මූ නාන්නෙම නෑ සර්. හින්න ගන්ධස්තරයි හඩු ගඳයි වෙලාවකට. අයියෝ සර් මෝ ගෙඹියාප් එකකින් ඉපදිලා ආවේ කිව්ද මන් දන්නේ. හැමදේටම පයින්නවනේ. අනේ මන් දන්නේ මොන්ගේ පැත්තේ පයින්නේ ගෙම්බෝ විතරද කොහෙද? යකෝ ගෙම්බෝ නෙමෙයි තව ඉන්නවා සත්තු පැන පැන යන්නේ උන්. හරි ඇති. දැන් කියන්න මේ කොහොමද කියන්නේ ඩේමියන්? එහෙමනම් මතක ඇතුව නාන්න කියලා. සර් නානවට කියන්නේ bath කියලානේ. be sure to bath. Well done Damien. Be sure to bath. මතක ඇතුව නාන්න කියලා තමයි කියන්නේ. බලන්න bath කියන එක එතකොට ක්‍රියාපදයක් නේ verb එකක්. අපි be sure to කියන එකට පස්සේ මේ විදිහට bath කියන verb එක තිබ්බා. ඒ වගේම තමයි ඔයාලා මතකයේම තියාගන්න ඕන තව දෙයක් තියෙනවා. ඒ තමයි bath bath කියන්නේ නානවා. මේක verb එක. ඊට පස්සේ මේකේ තියෙන noun එක නාම පදයේ තමයි bathing. මේක අපි කියන්නේ bathing කියලා නෙමෙයි. bathing කියලා. එතකොට නානවා කියන එකට bath කියලා කියනවා. ඊට පස්සේ නෑම මේ වගේ අර්ථයේදී මේක අපි bathing කියලා කියන්නේ. Okay මාලා give an example in Sinhala. මතක ඇතිව හවස මට කෝල් කරන්න. අයියෝ සර් අදත් එහෙනම් ජෙෆ්රියා කටුවක් කන ගන්නවා අතේ. කටුවක් කන ගන්නවා ඒ මොකද? සර් ජෙෆ්රියාගේ අත තුවාල වෙලා තියෙන වෙන මොකුත් නෙවෙයි. ඊයේත් ඔහොම කතා කරන්න ගිහිල්ලා චූට්ටක් කළා යද්දි මුන් අඟහරු ලෝකෙට යනවනේ සර්. ගියපු ගමන් මොකද වෙන්නේ තියෙන්නේ මොනවද කියලා දන්නෙත් නැහැ. කෙලින්ම ඇනලා තියෙන්නේ ඕන්න චූන් එකට අත්තකට. ඒ කියන්නේ කටුව අත්තකට. ඉතින් කට්ටු අත්තක් ඔය ඇනිලා ඔය අතේ ඔය බැඳගෙන ඉන්නේ. මේ ඇඟිල්ලි. එහෙමත් එකද හරි. එහෙනම් මොකද්ද මාලා කිව්වා උදාහරණයක්. උදාහරණය තමයි මට අද හවසට මතක ඇතුව කෝල් එකක් දෙන්න. කොහොමද මේක අපි මේ පැටර්න් එක දාලා භාවිතා කරලා ලියන්න කියලා කියන්න බලන්න මාලාම. දැන් දන්නවනේ කතා කරනවට කියන්නේ මොකද්ද කියලා දන්නවා. අපි ඉගෙනගෙන තියෙනවා. ඊට පස්සේ සමහර විට අද හවස කියලා කියන්න නම් මම කියන්නම් ඊට කලින් මුල් ටික හදන්නකෝ මාලා. be sure to call me. well done මාලා. be sure to call me. මතක ඇතුව මට කතා කරන්න. හවසට අපි ගමු evening. එහෙනම් be sure to call me evening. ඉතින් ඔයාලා බලනවා ඇති අයි මේ ප්‍රිපොසිෂන් ආවේ නැත්te in the evening කිව්වේ නැත්තේ. ඇත්තටම කතා කරනකොටයි. අපි එහෙම ප්‍රිපොසිෂන් දදා ලියන්න ඕන නැහැ. be sure to call me evening. එහෙම කියපුවාම හොඳටම ඇති. දැන් එහෙනම් evening කියන එක වෙනුවට දැන් මෙන්න මේ ටිකත් ඔයාලා දාලා ඕනනම් ඔයාලට හරව ගන්න පුළුවන්. today අද tomorrow හෙට morning උදේ afternoon මධ්‍යහ්නේ yesterday ඊයේ
the day before, පෙරේදා, the after tomorrow, අනිද්දා, next week, ඊළඟ සතියේ. මේ විදිහට තවත් ගොඩක් දේවල් දැම්ම හැකි. මෙච්චරක් ඇති. නිකෝ කියමු උදාහරණයක් සිංහලෙන්. සර් පොඩි විවේකයක් දෙන්න. අයියෝ නිකෝ මේක පටන් ගත්තා විතරයිනේ විවේක ඉල්ලන්නේ. ඒ අනන්තයෙන් පච කුමරා මේ මම උදාහරණයක් කියන්න හැදුවේ ඔක්කොම අහගෙන ඉන්නෙත් නෑ. පොඩි විවේකයක් දෙන්න මතක ඇතුව කියලා කියන්න ගියේ. මතක ඇතුව පොඩි විවේකයක් දෙන්න කියලා නේද? හරි. අපි පොඩි විවේකයක් දෙනවට කියන මොකද්ද? දෙන්න කියලා give කියලා කියනවා. දෙන්න. ඊට පස්සේ පොඩි විවේකයක් කියන්න a short break. එතකොට give a short break. පොඩි විවේකයක් දෙන්න. දැන් එහෙනම් අර පැටර්න් එක දාලා හදන්න කවුද නිකෝ? සර් දිවෂෝට් දිවෂෝට් කියන්නේ අයියෝ give a short නෙමෙයි. give a short කියන එක අපි ඒක ටිකක් වේගින් කියනකොට give a short කියලා හෙන්නේ. give a short break. අන් ඒ විදිහට. එතකොට දැන් කියන්න බලන්න එහෙනම් නිකෝ. එහෙම සර්. හරි. be sure to give a short break. Well done, Nico. Be sure to give a short break. Be sure to give a short break. Be sure to give a short break. එතකොට මතක ඇතුව පොඩි විවේකයක් දෙන්න කියලා තමයි කියන්නේ. ජෙෆ්රි මතක ඇතුව නිමල්ව මතක් කරා කියන්නේ. නිමල්ද සර් කමල්ද? කමල් ඉන්නේ නිමල් නෙමෙයි. හරි මොකෙක් හරි කමන්නේ මං කිය උදාහරණයක් කමල් හරි නිමල් හරි හරි කමල් කියන්නකෝ. මතක ඇතුව කමල්ව මතක් කරා කියන්න කියලා කොහොමද මේ පැටර්න් එක දාලා හදන්නේ කියලා කියන්න. නිමල්ව මතක් කළා කියන්න අපි ලස්සනට මෙන්න මේ විදිහට කියමුකෝ. මේක ගන්නවා convey my regards to නිමල්. convey my regards to නිමල්. කවුද නිමල්ව මතක් කරා කියන්න කියලා කියන්නේ ඔහොමයි. දැන් එහෙනම් අර පැටර්න් එක දාලා මතක ඇතුව නිමල්ව මතක් කරා කියන්න කියලා කොහොමද හදන්නේ? මේ සර් නිමල් නෙමෙයි කමල් නේද? අයියෝ මොකෙක් හරි කමන්නේ. හරි එහෙනම් කමල් කියලා දාන්නකෝ. convey my regards to කමල්. පැටර්න් එක දාලා හදන්න දෙන්න. be sure to convey my regards to කමල්. Very good. Be sure to convey my regards to Kamal. Be sure to convey my regards to Kamal. කමල්ව මතක් කළා කියන්න. ඒ කියන්නේ මතක ඇතුව කමල්ව මතක් කළා කියන්න කියන එක තමයි තේරුම. ඩේමියන් මම ඔයාට ඉංග්‍රීසි වාක්‍ය තමයි දෙන්නේ ඒක සිංහලට හරවන්න ඕන. හරිද? ඔන්න දෙන ඉංග්‍රීසි වාක්‍ය. Be sure to remain impartial of this case. Be sure to remain impartial of this case. සර් ඒක නම් ටිකක් අමාරුයි වගේ. මම නම් අවබෝධ කරගත්තා සර්. ඒ කොහොමද නිකෝ? මේ මතක ඇතුව කයම පාර්සල් මේ කේස් එකට දාන්න කියලානේ කිව්වේ. මට මොකද විකිය දාන්නේ? නිකෝ එහෙම නෙමෙයි. මම කිව්වේ මේ be sure to remain impartial of this case. Remain impartial of this case. මේ දැන් අමාරුයි කියවනේ. ඇත්තට මේකේ තේරුම තමයි ඩේමියන් remain impartial කියලා කියන්නේ මධ්‍යස්තව ඉන්නවා කියන එක. එතකොට of this case කියලා කියන්නේ මේ ප්‍රශ්නේදී. දැන් එහෙනම් අර කත් එක්ක බලපුවාම ඔක තේරුම් ගන්න ලේසියි නේද අර පැටර්න් එකත් එක්ක? පුළුවන් සර්.
මතක ඇතිව මේ ප්‍රශ්නේදී මධ්‍යස්ථව ඉන්න. Very good, Damien. Be sure to remain impartial of this case කියලා කියන්නේ. මතක ඇතිව මේ ප්‍රශ්නේදී මධ්‍යස්ථව ඉන්න කියන එක. නිකෝ එහෙනම් ගිය පාර වගේ කියමු නේද අර අවසානට කියන ටික. මම ඇත්තම මේ කියන්නයි මොකක්ද නේද මං ඒ ගුණා වික්කා කියලා. ගුණා? ඒ මොකද්ද නිකෝ කිව්වේ? සෑරම විහිළුවට කිව්වේ. මෙහෙමයි. දැන් අපිත් එක්ක මේ විදිහට පැටර්න් තව ඉස්සරහට ඉගෙන ගන්න ඕන නම් අනිවාර්යෙන්ම අපිව subscribe කරලා තියාගන්න. මොකද එහෙම වුණොත් තමයි පුළුවන්කම තියෙන්නේ ඔයාලට ඊළඟ පැටර්න් එකට සම්බන්ධ වෙන්න. ඒ වගේම මේකට like එකක් දාන්න. ඒ වගේම මේක තව අයට පේන්න ඔයාගේ Facebook එකේ ඔයාගේ WhatsApp status වල share කරන්න. ඒ වගේම comment එකකුත් දාන්න. ඉතින් එහෙනම් අපි යනවා ආයේ අලුත් පැටර්න් එකකින් එනවා.